Hello guys, ගොඩක් කට්ටිය අපෙන් ඉල්ලලා තිබ්බ රිවිව් එකක් කරන්න කියලා අපේ වාහනය ගැන Gajaba. මේක Nissan Patrol Y61 කියන මොඩල් එකට අයිති වෙන 5th generation එකට එන වාහනයක්. Nissan Patrol ගැන කියනවනේ 1951 තමයි මුලින්ම ඉන්වර්ට් කරලා තියෙන්නේ. ඊට පස්සේ generation ගානක් දිගට ඒක අප්ඩේට් වෙලා තියෙනවා එක විදිහට. ඒ කියන්නේ Y60, Y61 එහෙම ඒ බොඩියත් එක්ක ඊට පස්සේ එන්ජින් ගොඩාක් ඉදිරිය ඇවිල්ලා තියෙනවා. G60 කියලා ඒ කාලේ ගොඩාක් ඉස්සර තිබිලා තියෙනවා. Military වලට යූස් කරලා තියෙන වාහන. Japan තමයි made. මේ තියෙන්නේ Y61 කියන මොඩල් එක. අපි වාහනේ ඉස්සරහ පැත්තෙන් ඉස්සලා කතා කරමු. මේකේ එළියේ මොඩිෆිකේෂන් විදිහට කරලා තින්නේ මම මේ බුල් බාර් එක දාලා තියෙනවා. මේක Xrox කියන බ්‍රෑන්ඩ් එකේ බුල් බාර් එකක්. DRD approved බුල් බාර් එකක්. එයා බෑග්ස් නමනම් ඒ වලටත් එක්ක. හැබැයි මේකේ ගොඩක් කට්ටිය ඕස්ට්‍රේලියාවේ දානවා මෙතන ලූප්ස් තියෙනවා. තියෙන බුල් බාර් එක කරා මේක without loops තියෙන only single one loop එකක් තියෙන බුල් බාර් එක winch capability එකක් තියෙන බුල් බාර් එක light ගැන කතා කරොත් මේ දාලා තින්නේ මගේ ළඟ බුල් බාර් එකට මම හයි කරලා තියෙනවා square light දෙකක් මේක supernova කියන brand එකේ spot lights දෙකක් මේක 600 meters විතර වදිනවා ඉස්සරහට ස්පොටිස් දෙකක් විදිහට මම දන්නවා ඕස්ට්‍රේලියාවේ night drive කරනකොට අපි කැලේ යද්දි ගොඩක් වෙලාවට මාරු විදිහට පාවිච්චි කරනවා මේ spot lights මොකද originally light දෙක වාහනේ දෙන head light දෙක මදි එළිය ගන්න. ඊට පස්සේ මම තව modification එකක් විදිහට මේක after market light එක original fax light එක අයින් කරලා after market light එකක් දාලා තිනවා halo light දෙකක් එක්ක looks තමයි ගොඩක්ම තියෙන්නේ. ඒකේ ගොඩක් එළියක් එන්නේ නැහැ. ඊට පස්සේ මගේ ළඟ තියෙන උඩ 40 inch light bar එකක් තියෙනවා slim light bar එකක්. ඒක නම් Kingsland එක brand එකේ එකක්. හැබැයි මට ඕනේ විදියට ඒක ස්ප්‍රෙඩ් වෙනවා ගොඩක් දුර වදින්නේ නැහැ මට ඕනේ ඒක ස්ප්‍රෙඩ් කරගන්න මොකද අපි ඩ්‍රයිව් කරද්දී දෙපැත්තෙන් ස්ට්‍රැන්ගරුස්ලා ගොඩක් කාට පනිනවා පාරේ යද්දී ඒ නිසා මට ස්ප්‍රෙඩ් වෙලා ලයිට් එකක් ඕනේ වෙනවා දෙපැත්තෙන් එන ඒවා පේන්නේ ඉස්සරහා තව කියන්න තියෙන්නේ මගේ ළඟ මෙතන හයි කරලා තියෙනවා GMA CB රේඩියෝ එක මේක GMA ඇන්ටනා එකක් නෙමෙයි මේක මගේ පරණ තිබුණ ඇන්ටනා එකක් ස්මාර්ට් විදියට වැදගත් කරනවා මේක ඔයගොල්ලෝ දන්නවා ඇති ඇන්ටනා ගැන කතා කරද්දී ඇන්ටනා තියෙනවා ಜಾති කියන්නේ ඇන්ටනා රේන්ජ් තියෙනවා ගොඩක් වෙලාවට එන්නේ 2.2 dBA ඒවා කොට එක නැත්නම් 6.2 dBA ගොඩක් උස එක. ඒතර 6.2 එක වදින්නේ ගොඩාක් දුරට දුර පරාසයකට ඕවල් ෂේප් එකකට දුර පරාසයකට 2.2 වදින්නේ සර්කල් එකක් විදියට ළඟ කඳුවල යද්දී ඒක වදිනවා. දැන් මේ ඇන්ටනාගේ දෙකම මැද තියෙන විදියට 4.2 කියන dBA එක. ඒතර මේක ඕවල් එක දුරත් වදිනවා ළඟත් වදිනවා. ඒක නිසා මම මේක කියලා තියෙනවා මම ඒකේ රේන්ජ් එක වැඩි නිසා. ආයේ අනිත් එක මේක හීනි ඇන්ටනා එකක් නිසා මේ ඩිස්ටර්බ් වෙන්නේ නැහැ ඩ්‍රයිව් කරද්දී කිසිම මොකද. ඊට පස්සේ වින්ච් එක ගැන කතා කරොත් මම මේ පාවිච්චි කරන්නේ Kingslandගේ Dominator කියන වින්ච් එක. මේක දැන් ගොඩාක් කල් තියෙනවා. දැන් අවුරුදු වාහනේ ගත දවසේ තම බුල් බාර් එක තියෙනවා. අර මාස දෙක තුනකින් බුල් බාර් එක දැම්මා. බුල් බාර් එකත් එක්ක මේකත් දැම්මා. මේක ගොඩක් කල් තියෙනවා. අපි ගොඩාක් තැන්වල හිර වෙලා තියෙනවා. ගොඩාක් තැන්වල වාහනේ පෙරලෙන්න ගිහලා තියෙනවා. මේ වින්ච් එක මාරුදුර දව වෙලා තියෙනවා වාහනේ බේර ගන්න. සෑහෙනවද දීලා තියෙනවා වින්ච් එකට. හැබැයි කවදාවත් මාව ලෙට් ඩවුන් කළා නැහැ. ඒ තමයි ඉස්සරහා පැත්ත ගැන කතා කරන්න තියෙන්නේ. ඊට පස්සේ මට ඕනනම් මේ බොනට් ස්කූප් එක බොනට් මේ මොඩල් එකේ ඔරිජිනල් මොඩල් එකේ මේකේ එන්නේ නැහැ වාහනේට මේ වගේ ස්කූප් එකක්. මම එන්ජින් එක ගැන කතා කරද්දි කියන්නම් ඒ හේතුවයි කියලා. මම ලොකු බොනට් ස්කූප් එකක් දාලා තියෙනවා ක්‍රොස් කන්ට්‍රි බොනට් ස්කූප් එක. ඉන්ටර්කූලර් එකට හොඳට උලන් එකක් ඇවිල්ලා ගන්න. එයාර නම ලොකු මොඩිෆිකේෂන් එකක් කරලා නැහැ ඉස්සරහා පැත්තට. ෆැක්ටරි තියෙනවා බයි ගොඩක් මොඩිෆයි කරලා තියෙනවා අපිට අවශ්‍ය වෙන විදිහට. සයිඩ් එක ගැන වාහනය ගැන කතා කරොත් අපි මෙතනින් පටන් ගත්තොත් මේක ෆ්ලෙන්ඩ් එකක් දාලා තියෙන ෆ්ලෑෂ්. මේකට කියන්නේ ෆ්ලෑෂ් කියලා. ඇත්තරම මේකේ ෆැක්ටරි ෆ්ලෑර් එකට වඩා පොඩ්ඩක් විතර මිලිමීටර් 50ක් විතර වැඩිපුර එකක් තමයි දාලා තියෙන්නේ. හේතුව මේක දාලා තින්නේ ටයර් එක එළියට පැනලා තියෙන එක වළක්වන්න තමයි. මොකද ඕස්ට්‍රේලියාවේ නීතිය අනුව ටයර් එකක් වාහනේට වඩා ටයර් එක එළියට පැනලා තියෙද්දි ඒක රෝඩ් ඩිෆෙක්ටිව්. ඒක නිසා ඒක පොලිසියෙන් ඇවිල්ලා නවත්තන්න පුළුවන්. නවත්තලා ඩිෆෙක්ටිව් කියලා වාහනට ගහන්න පුළුවන්. ඒක නැති කරන්න තමයි මේක දාලා තින්නේ. මොකද අපි offroad යද්දී ඔයගොල්ලෝ දන්නවා ටයර් එක පළල් වෙන තරමට offroad capabilities වැඩි වෙනවා. ඒක නිසා ටයර් එක මහත ටයර් එකක් දාන්න වෙනවා. ටයර් එකේ rim size එක මහත් කරලා එළියට offset එකක් දාලා පොඩ ටයර් එක එළියට ගන්න වෙනවා. ඒතකොට ටයර් එකේ wheel base එකේ ප්‍රමාණය වැඩි වෙන නිසා මාර විදියට comfortable four wheel එකක්. ඒ නිසා මම මේකට ෆ්ලෙන්ඩ් එකක් දාලා දෙනවා.
ඊට පස්සේ මේ ස්නෝකල් එක ෆැක්ටරි එන්නේ නැහැ මේ වලට ස්නෝකල් එක. මේ ස්නෝකල් එක අප්ඩේට් කරලා තියෙනවා. ඉස්සර මම මේක ප්ලාස්ටික් ස්නෝකල් එකක් තිබ්බේ. සෆාරි බට් ඒක මම අයින් කළා. දැන් ස්නෝකල් එකක් දාලා තියෙනවා. මේක එන්ජින් එකේ performance වැඩි කරන්න ලොකු 4 inch stainless steel ස්නෝකල් එකක් දාලා තියෙනවා එන්ජින් එකට performance වැඩි කරන්න. ඊ මේකේ ආබොක්ස් ඔක්කොම ටික modify කරලා තියෙනවා එන්ජින් එකේ. එන්ජින් එක ගැන කතා කරද්දී අපි මම ආයි කියන්නම් ඒ ටික විස්තර. ඊට පස්සේ factory side step එක අයින් කළා. ඔයගොල්ලෝ දන්නවත් ඇති factory side step එක aluminium side step එකක් එන්නේ. ඒකට දෙපාරක් තුන් පාරක් ඇදුනේ ගමන් මම බෙන්ඩ් වෙනවා. ඒක නිසා factory side step එක අයින් කළා. මේවලට කියන්නේ rock sliders කියලා. හොඳට මේකලම් බැලුවොත් එහෙම මේක හොඳට ඩැමේජ් වෙලා තියෙනවා. මම මේක රැප්ටර් කෝටින් එකක් ගාලා තින්නේ. හැබැයි දැන් නම් ඩැමේජ් වෙලා තියෙනවා සෑහෙන්න. හේතුව මේකට සෑහෙන වද දීලා තියෙනවා. වාහනේ ගල්වල හිටලා තියෙනවා, ගල්වල වැදිලා තියෙනවා. ඊට පස්සේ සයිඩ් බැම් වල වැදිලා තියෙනවා. ඒ වුණාට කිසිම මුකුත් ඩැමේජ් වෙලා නැහැ. මේක බෙන්ඩ් වෙලාවත් නැහැ. මේකෙන් පොඩි චිප්ස් ගිහලා විතරයි තියෙන්නේ. මේක නිසා රොක් සයිඩ් එක නිසා අපිට මේක නගින්න කරන්න පොඩ්ඩක් විතර අමාරුයි. හැබැයි බොඩිය මාරු විදිහට ප්‍රොටෙක්ට් වෙනවා මේ රොක් සයිඩ් එක නිසා. මේක තනිකර සොලිඩ් යකඩ මේකක් කෙලිම චැසියට තමයි හයි වෙලා තියෙන්නේ. ඊට පස්සේ මම කලින් ඉස්සරහ කරා වගේ කිව්වා වගේ පිටිපස්සේ ෆ්ලන්ට් එක තියෙනවා. මේ තියන්නේ අපේ පාවිච්චි කරන ඕනින් එක. මේක 270 ඕනින් එක. මේ දැන් අවුරුදු 4ක් විතර පාවිච්චි කරන 4කට වැඩිද මන්ද මේ කිංස් කියන බ්‍රෑන්ඩ් එකේ ඕනින් එක. එච්චරම හොඳ ඕනින් එකක් නෙමෙයි. හැබැයි අපේ වැඩේ වෙනවා. අපේ වැඩේ ගොඩක් කලක් දුරට මේකින් වෙනවා. ඉස්සරහට මේක වෙනස් වෙන්නත් ඉඩ තියෙනවා. මේක තමයි උනින්න එක වදින්නේ. එතකොට මේ අපි ඔක්කොටම මේ හරියේ අපිට දස්සක් ආවත් අවු ආවත් මේ අපි වැඩක් කරගන්න කිචන් එක ඔක්කොම මේ හරියේ තියෙන්නේ. කිචන් එකට කිසිම මොකක් කරදර නැතුව එනවා මේ උනින්න එක 270 උනින්න. අපේ ටෙන්ට් එක ගැන කතා කරොත් අපිට තියෙන්නේ ඩ්‍රිෆ්ටර් ස්ටොක්මන් වයිල්ඩ් පීක් කියන ටෙන්ට් එක. ඒක හෙනම ලේසි මාර කන්වීනියන්ට් පක් ගාලා ගහගන්න පුළුවන්. මම මෙතන තමයි මගේ ලැඩර් එක තියලා තියෙන්නේ. ටක් ගාලා ඕනේ ලාග මම මෙතන පොඩි ටිකක් දාලා තියෙනවා. මෙතනින් ඒක මිස් කරලා දොර අරලා ලැඩර් එක කෙලින්ම ගන්න තියෙන්නේ. ලැඩර් මේව ගත්තා. මේ ටෙලස්කෝප් සයිට් ජාතිය ලැඩර් එකක් තියෙන්නේ. මේක මේව ටක් ගාලා මේව කරා. මම එක්ස්ට්‍රා ගානක් දීලා ඒක පැකේජ් එකත් එක්ක එන්නේ නැහැ බට් එක්ස්ට්‍රා ගානක් දීලා ඔයගලන්ට පුළුවන් ගන්න මේකේ මේ හුක් දෙක මේ ඒක ළඟ තියෙනවා කෙලිම ටෙන්ට් එකටම හයි වෙන්නේ මේ හුක් දෙක ලැඩර් එක මෙහෙම හයි කරගත්තා ඒක ස්ටක් කරලා මම ගියා මෙතන තියෙන හැච් දෙක මට හැච් තියෙනවා පස්සේ මේ පැත්තේ හැච් තියෙනවා තව कानून Cantino කාලය මේ තමා ටෙන්ට් එක ඇතුළ වින්ඩෝස් තියෙනවා බෑග් වගේක් තියෙනවා
ලයිට් ස්ට්‍රිප් එකක් තියෙනවා ලයිට් කරගන්න මෙතන USB port එකක් තියෙනවා මේ බෙඩ් එක එනවා සාමාන්‍යයෙන් අපි මේ බෙඩ් එක උඩින් බෙඩ්ෂීට් කවර් එකක් දාගන්නවා දැන් මම මේ ඔක්කොම සුද්ධ කරන්න ගලවලා තින්නේ මේ තින්නේ ඩ්‍රිෆ්ට්ම හීටඩ් බ්ලැන්කට් එක මේකේ පවර් එක මෙතනට දීලා තියෙනවා මෙතනින් ඔන් ඔෆ් කරගන්න පුළුවන් මේ හැපෙලා තියෙන සොකට් එකක් මෙතන මේක කෙලිම පල්ලයට මම අරගෙන වහන්ට ප්ලග් කරනවා ඕනේ වෙලාවට ඊට පස්සේ මේකේ හීට් වෙනවා 12 වෝල්ට් හීටඩ් බ්ලැන්කට් එක හීට් වෙනවා එන සීතලේ අපි වින්ටර් එකේ හරි ස්නෝ වල හරි කැම්ප් කරනකොට ඒක මාරු විදිහට ප්‍රයෝජනවත් වෙනවා ඊට පස්සේ මේකේ මේ ටෙන්ට් එකේ එනවා මේ බෑග් දෙකක් දෙපැත්තේ මේ පැත්තේ තියෙනවා මේ පැත්තේ තියෙනවා මේ බෑග් දෙක තියෙන්නේ බූට්ස් බෑග් කියලා කියන්නේ අපි නැගලා උඩ නැගලා සපත් දෙක මේකට දාන්න එතකොට සපත්තු පල්ලෑ තියලා සත්තු මුකුන් එන්නවත් මඩ ගෑවෙන්නවත් වැස්සක් වැස්සලා තෙමෙන්නවත් මුකුත් නැහැ ඒක තියෙනවා ඒක තමයි ඉතින් ටෙන්ට් එක ගැන කියන්න තියෙන්නේ ටයර් ගැන කතා කරද්දී මේ අපි මම පාවිච්චි කරන්නේ BFG Goodrich කියන BF Goodrich කියන KM3 කියන මොඩලයිසර් ටයර් එකක් මේක මඩ් ටයර් එකක් ඔයගොල්ලන් දන්නවා ගොඩක් වෙලාවට දන්නවා ඕල් ටෙරන් ටයර් එකයි මඩ් ටයර් එක අතර වෙනස ඕල් ටෙරන් ටයර් එක ටොලා මඩ් ටයර් එක ගොඩක් හයි පර්ෆෝමන්ස් මඩ් වල රොක් වල එහෙම හැබැයි ඕල් ටෙරන් ටයර් එක මිඩල් තියෙන කියන්නේ රෝඩ් ටයර් එකයි මඩ් ටයර් එකයි මැද තියෙන ටයර් එක තමයි ඕල් ටෙරන් ටයර් එක මේක මඩ් ටයර් එක මේක පේනවා ඇති මේක නම් බ්‍රෑන්ඩ් නිව් ටයර් එකක් තාම කිලෝමීටර් 500ක් වගේ තමයි දුවලා තින්නේ මේකේ ලොකුවට ඩෙප්ත් එකක් තියෙනවා ඉන්ජෙක්ටර්ස් සෝන් ඉන්ජෙක්ටර්ස් තියෙනවා මඩ් එක ස්ටෝන් ඉන්ජෙක්ට් කරන්න සයිඩ් වෝල් එක මාරු විදිහට thick 3 ply thick එකක් තියෙනවා මේ BFG ටයර් එක ඊට පස්සේ rim ගැන කතා කරොත් මම පාවිච්චි කරන්නේ Dirty Life DT1 කියන rim එක මේක බීඩ් ලොක් කරලා නැහැ හැබැයි මේක බීඩ් ලොක් කරන්න පුළුවන් જાතියේ ටයර් එකක් ඕස්ට්‍රේලියාවේ බීඩ් ලොක් ටයර්ස් ඉල්ලීගල් හැබැයි මේ rim එක ඉල්ලීගල් නෑ හේතුව මේක සාමාන්‍ය බීඩ් එකේ විදියට දුවන්නත් පුළුවන් ඒක නිසා මේක ඉල්ලීගල් නෑ හැබැයි මට ඔෆ් රෝඩ් යද්දී ඕනනම් මේ බීඩ් එක පන්නලා මේක බීඩ් ලොක් කරන්න පුළුවන් මේ දැන්ට නම් දාලා තියෙන ප්ලාස්ටික් ස්ටිමුලේටර් එක බට් මේක මෙටල් එක මට අරගෙන මේක බීඩ් ලොක් කරන්න පුළුවන් ඉස්සරහට ඕනනම් බීඩ් ලොක් කරන්න ඕන හේතුව බීඩ් ලොක් ටයර් එකක වෙනස බීඩ් ලොක් කරාට පස්සේ එයා එක 0 PSI දිව්වොත් ටයර් එක එළියට පනින්න ඒක තමයි ඇඩ්වාන්ටේජ් එක ගොඩාක් හાર્ඩ් ෆෝර් වීලින් කරන කට්ටිය බීඩ් ලොක් පාවිච්චි කරනවා මොකද පර්ෆෝමන්ස් ගන්න ටයර් එකේ ඔයගොල්ලන් දන්නවා ටයර් එකේ එයා එක ඩවුන් කරන්න ග්‍රිප් එක වැඩි වෙනවා ට්‍රැක්ෂන් වැඩි වෙනවා එතකොට රොක් ක්ලයිමින් ගොඩක් වෙලා රොක් ක්ලයිමින් වලට තමයි පාවිච්චි වෙන්නේ රොක් ක්ලයිම් කරද්දී ටයර් එකේ ඒ රොක් එක හැදෙන විදිහට ෂේප් එකට හැදිලා ලස්සනට රොක් ක්ලයිම් කරන්න පුළුවන් මාරුති ග්‍රිප් එක තියෙනවා ඒක තමයි මට සයිඩ් එක ගැන කතා කරන්න තියෙන්නේ රිම් ගැන කතා කරන්න තියෙන්නේ සස්පෙන්ෂන් ගැන කතා කරනවා නම් අපේ වාහනේ තියෙන්නේ 4 ඉන්ච් ලිෆ්ට් එකක් උඩ මේ වාහනේ එන්ජිනියර් කරලා තියෙන්නේ ලිෆ්ට් එකට 6 ඉන්ච් එකකින් ලිෆ්ට් කරලා එන්ජිනියර් කරලා තියෙන්නේ ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඕස්ට්‍රේලියාවේ 2 ඉන්ච් එකෙන් 50 මිල් තමයි allowed වෙන්නේ වික්ටෝරියා වල 75 මිල් වගේ මිලිමීටර්ස් වගේ ෂේප් ඒ කියන්නේ 3 ඉන්ච් ලිෆ්ට් එක හැබැයි දැන් ඒකත් එන්ජිනියර් කරන්න ඕනේ කියනවා හැබැයි මගේ වාහනේ 150 මිල් වෙනකන් එන්ජිනියර් කරලා තියෙන්නේ මෙතනින් ආවොත් මෙතන තියෙනවා එන්ජිනියරින් ටැග් එක මේක කෝඩ් වලින් තමයි තියෙන්නේ මගේ ළඟ තියෙනවා මේ ડોකියුමන්ට් එක මම කැබි එකේ දාලා තියෙන එන්ජිනියර් ડોකියුමන්ට් එක ඊට පස්සේ හැබැයි මම ඉන්නේ අපේ වාහනේ තියෙන්නේ 100 මිල් කියන මේකේ ඒ කියන්නේ ටයර් වලින් හරි ලිෆ්ට් එකෙන් හරි 100 මිලිමීටර්ස් තමයි මෙයා වෙලා තියෙන්නේ ඊට පස්සේ සස්පෙන්ෂන් ගැන කියන්න මේක අපි දුවන්නේ ඩොබින්සන් MRA කියන සස්පෙන්ෂන් එක ඒක විශේෂ සස්පෙන්ෂන් එක මේක තමයි ඕස්ට්‍රේලියාවේ සාමාන්‍යයෙන් টপ ඔෆ් ද මාකට් තියෙන්නේ ඇමරිකාවෙන්ම තව වෙන ඒවා තියෙනවා ෆොක්ස් වගේ සස්පෙන්ෂන් තියෙනවා මේක දැනට ඕස්ට්‍රේලියාවේ තියෙන ගොඩක් උඩ තැනක තියෙන සස්පෙන්ෂන් සෙටප් එක 4 ඉන්ච් shock absorber එක 4 ඉන්ච් rated ස්ප්‍රින්ග් තමයි මේක දාලා තියෙන්නේ rated කියන්නේ මම ඉස්සරහට 200 kilograms rated constant rated spring එකක් තියෙනවා පිටිපස්සට 400
actually 500 kilogram rated spring එකක් තමයි පිටිපස්සේ දුවන්නේ. මේ සස්පෙන්ෂන් එක ගැන තව ස්පෙෂලි කිව්වොත් මේ සස්පෙන්ෂන් එක ගැන මම සස්පෙන්ෂන් වීඩියෝ එකක් කරා. ඒකේ පැහැදිලිව කියනවා මේකේ පුළුවන් මට මෙතන මේ තියෙන knobs වලින් adjust කරන්න මේකේ suspension එකේ softness and hardness. එතකොට මේකේ තියෙනවා high speed travel, low speed travel, ඊට පස්සේ rebound එක ඒ වගේ දේවල් adjust කරන්න පුළුවන් මේ suspension එකේ. load කරද්දී ඊට පස්සේ off road යද්දී මම ගොඩක් වෙලාවට මේක වෙනස් කරනවා. අපිට කම්ෆර්ටබල් වෙන විදියට මේක දැම්මට පස්සේ සෑහෙන කම්ෆර්ටබල් එකක් ආවා වාහනේ අපි ඩ්‍රයිව් කරද්දී අඟපතට දෙනක සෑහෙන අඩු වෙනවා කොරිගේට් රෝඩ් වල එහෙම ඩ්‍රයිව් කරද්දී ඉස්සර මන් දිව්වේ සුප්‍රී ඉන්ජිනියරින් ලගේ සස්පෙන්ෂන් ඒක මම අයින් කළා මේක දැම්මා මේක මාරු හොඳයි ඊට පස්සේ සස්පෙන්ෂන් ගැන තව කියද්දී මෙතන පල්ලෙහෙන් මම පෙන්නුවොත් එම මේක හැමදේම වෙනස් කරලා තියෙනවා මගේ ෆැක්ටරි මුකුත්ම නැහැ ඔක්කොම පන්නාඩ් රෝඩ් ඩ්‍රැග්ලිං ඊට පස්සේ ටයි රෝඩ් ඒ ඔක්කොම ටික හෙවි ඩියුටි දාලා තියෙන්නේ සොලිඩ් වලට එක්ස්ටෙන්ඩ් කරලා 4 ඉන්ච් ලිෆ්ට් එකට හරියන විදියට පිටිපස්සේ අපර් කන්ට්‍රෝල් ආම් ලෝ කන්ට්‍රෝල් ආම් හැමදේම ඊට පස්සේ බ්‍රේක් ප්‍රොපෝෂන් මේක පවා වෙනස් කරලා තියෙන්නේ සස්පෙන්ෂන් වලට හරියන විදියට හැමදේම වෙනස් කරලා තියෙනවා මම තාම ඩිප් බ්‍රේස් කරලාවත් චැසි බ්‍රේස් කරලාවත් නැහැ ඉස්සරහට තමයි ඒකත් කරයි හැබැයි දැනට නම් කිසි ප්‍රශ්නයක් නැහැ තියෙනවා. ඊට පස්සේ මම මෙහෙමම කියන්නම් බ්‍රේක් ගැන. මේකේ TI මොඩල් එකක් නිසා මේක TI මොඩල් එකක්. TI මොඩල් එකක් නිසා මේකේ ABS තියෙනවා ෆැක්ටරි ආපු. ABS බ්‍රේක් ලයින් තියෙනවා. හැබැයි මම බ්‍රේක් ලයින් ඔක්කොම ටික වෙනස් කරලා තියෙනවා බ්‍රේඩඩ් බ්‍රේක් ලයින්ස් වලට. ඊට පස්සේ ෆ්‍රන්ට් එකේ මම ස්ලොටඩ් කැලිපර්ස් දාලා තියෙනවා. ඒ කැලිපර්ස් වලට හරියන ඩිස්ක් දාලා තියෙනවා. ඊට පස්සේ ෆැක්ටරි තියෙන්නේ. හැබැයි මේකේ සාමාන්‍ය එනර්ජි එකට වඩා ටිකක් කැලිපර්ස් ලොකුයි. ඒක නිසා මට බ්‍රේක් වලින් කිසි ප්‍රශ්නයක් නැහැ. තියෙන හොඳට. මට මේක අප්ග්‍රේඩ් කරන්න තියෙන්නේ බ්‍රේක් බූස්ට් එක තමයි ලොකු බූස්ට් එකකට දාන්න තියෙන්නේ. තව බ්‍රේක් වලට අප්ග්‍රේඩ් කරනවා. ඒ අරනම අනිත් ඒවා ඔක්කොම අප්ග්‍රේඩ් කරලා තියෙනවා. පිටිපස්ස ගැන කතා කරනවා නම් මගේ රිය ෆැක්ටරි බායික ෆැක්ටරි බම්පර් බායික අයින් කළා ෆැක්ටරි බායික අයින් කළා මම දාලා තියෙනවා රිය බායික මේක ස්ටිල් පොඩි රිය බායික මේකේ 1 ස්ටිල් වීල් කැරි එකකුයි 12 ජෙරිකන් කැරි එකකුයි පොඩි ලොක් තියෙන එකෙන් අරලා හරින්න තියෙන්නේ මේ තියෙන එක ඊට පස්සේ මම ක්‍රාස් පැඩ් ලගේ ඩර්ටි බෑග් එකක් වීල් බෑග් එකක් අරන් දාගෙන තියෙනවා මේක ගොඩක් වෙලාවට පාවිච්චි කරන්න කුණු තමයි මම දන්නවා අපි කැම්පින් ගියාම කවදාවත් කුණු දාලා ඉන්නේ නැහැ කැම්ප් සයිට් එකේ හැම වෙලේම කුණු අරන් එනවා මේක ගොඩක් වෙලාවට පාවිච්චි කරන හරි ලේසි බිල් බෑග් එකට දාගත්තා මේකට දැම්මා මේකේ තියෙන පොඩි ඩ්‍රේන් ප්ලග් එකකුත් බේව වෙන්නේ මේක ඇතුළෙමත් තියෙනවා පොඩි බෑග් එකක් ඒක ළඟ එක එන ලේසියෙන් ගන්න එන්න කරන එතන උඩ පොකට් එකක් තියෙනවා පොඩි දෙපැත්තේ පොඩි පොකට් දෙකකුත් තියෙනවා මේක හරි ප්‍රසිද්ධ ඕස්ට්‍රේලියාවේ මේ ක්‍රෑෂ් පැඩ් කියන බෑග් එක මේකේ පොඩි පොඩි වීල්ස් තියෙනවා හැබැයි මගේ ටයර් එක ලොකු නිසා මම මේක දාලා තියෙන ලොකුම සයිස් එක ඒක තමයි බෑග් එක ගැන කියන්න තියෙන්නේ ඊට පස්සේ මම මේක වාහනේ පිටිපස්සේ ඩෝ එකේ ඔරිජිනල් ටයර් වීල් බ්‍රැකට් එක මම පොඩ්ඩක් මොඩිෆයි කරලා තියෙනවා මේ ඔක්කොම මම ඩිසයින් කරලා මම හදුවේ මගේ මැට්‍රැක්ස් හෝල්ඩ් එකටයි ෂවල් හෝල්ඩ් එකයි මාර ලේසි මේ මැට්‍රැක්ස් පින්ඩෙත් එක්ක ටක් ගාලා මෙහෙම ගැලවුවා ටක් ගාලා ගන්න පුළුවන් මම අරන් පෙන්නන්න මේ විදිහට ටක් ගාලා ගන්න පුළුවන් වැඩිලා යන්නේ තප්පර 30ක් වගේ යන්නේ මේ තියෙන්නේ දෙක මේක ඇත්තටම මට හතරක් දාන්න පුළුවන් දැනට මම දෙකයි දාලා තියෙන්නේ මගලා දෙකයි තියෙන්නේ සමහරලාට යාළුවන්ගේවත් දාගන්න මොකද ඒගොල්ලන්ගේ වාහනවල එළියට ගත්තම දාගන්න බෑ ඇතුළට ඒගොල්ලන්ගේ වාහනවල වහල්ට තියෙන්නේ වහල් නගින්න එහෙම කරන්න මොකුත් ඕනේ නැහැ ටක් ගාලා ගත්තා දැම්මා මේක ලොක් කරන්න පුළුවන් වුණ ඉබ්බත් දාලා ඒතර කාටවත් තොරකම් කරන්න බෑ. ඒයි මම ලොක් කරන්න නැහැ. ඒක තියලා තියෙනවා. ඊට පස්සේ මෙතන 12 ජෙරිකන් එකක් තියෙනවා. ජෙරිකන් එක හෝල්ඩ් ජෙරිකන් ස්විං එකක් තියෙනවා. මේකේ මම එකක ඩීසල් ගෙනියනවා. ඩීසල් ගෙනියනවා මේකේ වතුර තමයි ගෙනියන්නේ. ඉස්සරහට මම ඩීසල් ටැංකිය අප්ග්‍රේඩ් කරොත් මේ දෙකම වතුර ගෙනියයි. හැබැයි දැනට මම වතුර එකයි මේක එක ඩීසල් ටැංකියයි 20 ලීටර් වතුර ජෙරිකන් එක අරන් යනවා. ඒකට මම ටැප් එකක් දාලා තියෙනවා මේ පැත්තේ. මේක මෙහෙම දීද්දි මම කිචන් එක ආවම මට ලේසි වතුර නමනම් ගන්න මෙතනින් ටක් ගාලා
ටැප් එක ගාලා වතුර ටිකක් අත හොදන්න හැම එකටම මේක පාවිච්චි කරන්න. ඒ අරනම ලොකු මොඩිෆිකේෂන් එක පිටිපස්සේ කරලා නැහැ. ලයිට් දෙකක් දාලා තියෙනවා රිවර්ස් ලයිට් දෙක. ඒ රිවර්ස් ලයිට් දෙක දාලා තින්නේ වාහන රිවර්ස් කරද්දී පිටිපස්සේ පේන්නයි. තමයි දාලා තියෙන්නේ මට මේ ලයිට් එක ඔටෝ ඔන් කරගන්න පුළුවන් පිටිපස්සේ වැඩ කරද්දී. ඊට පස්සේ පිටිපස්සේ ඇරියොත් පිටිපස්සේ ඇරියොත් මේක තමයි පිටිපස්සේ සෙටප් එක අපේ. අතරම ඉස්සලා කලින් මෙන්ෂන් කරන්නත් බැරි වුණා මේ පැත්තේ දෙපැත්තේ ලයිට්ස් වගේක් තියෙනවා වාහනේ මම ඩ්‍රයිව් කරද්දී පාවිච්චි කරන්න. ඒ ලයිටුත් මෙතනින්ම තමයි ඔන් කරන්න තියෙන්නේ. මෙතනින්ම තමයි ඔන් කරන්න තියෙන්නේ. දැන් මම මෙහෙම ඔන් කරොත් මේ ලයිට් එක වැඩ කරනවා. ඒ වගේ දෙපැත්තේ ලයිට් එකක් ඉදිරියට මෙතනින් ඔන් කරනවා. වාහනේ ඇතුළේ ගැන මේ පැත්තේ තමයි අපේ ඔක්කොම බිස්නස් වෙන්නේ. ඒ කියන්නේ කිචන් එක ගණන් ඔක්කොම තියෙන්නේ. ලයිට් එක ට්‍රැම්ප් සයිට් එකට ගියා ලයිට් එක දාගත්තා මෙතනින්. අර ඔන් ඔෆ් කරන්න පුළුවන්. මෙතනට මම දීලා තියෙනවා ඔයාලා දකින්න පේනවා ඇති මෙතන මම දීලා තියෙනවා USB socket එකක්. ඊට පස්සේ මෙතන තව සිගරට් ලයිටර් එකක් දීලා තියෙනවා. මේක ගොඩක් කරලා මම පාවිච්චි කරන්නේ මගේ rooftop tent එකේ heated blanket එකට. ෆ්‍රිජ් එක මම දුවන්නේ monkey brass කියන ඒගොල්ලන්ගේ 85 liter ෆ්‍රිජ් එකක්. මේක upright fridge කියන එක ජාතිය මොඩල් එකක්. chest fridge නෙමෙයි upright fridge එක. මේකේ දෙපැත්තෙම දොර අරින්න පුළුවන්. හැබැයි මම ඒක පාරක් වැරදිලා ඒ පැත්තෙන් දොර අරලා මට පොඩ්ඩක් damage වුණා. හැබැයි දැන් නම් ඇත්තම කියනවා නම් දෙපැත්තෙන් අරින්න පුළුවන්. මොකද මේක වෙනස් කරලා තියෙන නිසා. මේව දෙපැත්තෙන්ම මේ දොර අරින්න පුළුවන්. හැබැයි මම පාවිච්චි කරන්නේ මේ පැත්තට දොර අරින්න. හරි ලේසි. මේකේ ඔක්කොම ටික තියෙනවා. ෆ්‍රිජ් එකට ෆ්‍රීසර් එකට වෙනම කම්පාර්ට්මන්ට් එකක් තියෙනවා. එළවලු වරම නම් දාගන්න මෙතන වෙනම කම්පාර්ට්මන්ට් එකක් තියෙනවා. මේ ඔක්කොම ස්ටක් කරන්න පුළුවන්. මේකේ LG කම්ප්‍රෙසර් එකක් තමයි දුවන්නේ. ඊට පස්සේ මෙතනින් ඔන් ඔෆ් කරන්න පුළුවන් ෆ්‍රිජ් එක. ඒ අරනම කියන්න තියෙන්නේ මේ ෆ්‍රිජ් එකට බ්ලූටූත් තියෙනවා. මේ ෆ්‍රිජ් එකට ඇප් එකක් තියෙනවා. මගේ ෆෝන් එකෙන් මට වාහනේ ඩ්‍රයිව් කරන ගමන් වුණත් කැම් සෙට් එක කොයිට වුණත් ෆෝන් එකෙන් ටක් ගාලා ලොග් කරලා බලන්න පුළුවන්. ෆ්‍රිජ් එකේ ටෙම්පරේචර් එක, ෆ්‍රිජ් එක ඔන් ඔෆ් කරනවද, ෆ්‍රිජ් එක අඩු වැඩි කරනවද, ඒ ඔක්කොම ටික මට එතනින් කරන්න පුළුවන් ෆෝන් එකේ. ඒක තමයි මේකේ ස්පෙෂල් මේ ෆ්‍රිජ් එකේ. ඊට පස්සේ මේ පැත්තට ගත්තාම මේ රියර් රෝඩ් සෙටප් එක ඔක්කොම කස්ටම් කරලා තියෙන්නේ. මම තමයි ඉතින් කස්ටම් කරලා තියෙන්නේ. මම කාටවත් දීලා මම ආසයි වාහනේ වැඩ කරන්න. ඒ නිසා මම මේවා බඩු ගෙනල්ලා මම කස්ටම් මට ඕන විදිහට හදලා තියෙන්නේ. මේ පැත්තේ ඉලෙක්ට්‍රිකල් ඔක්කොම ටික තියෙන්නේ. මේ පැත්තේ මෙතන ඉස්සුවාම මෙතන මගේ ස්පෙයා බඩු ටික තියෙන්නේ. ඔක්කොම බෙල්ට්, ඔයිල්, බ්‍රේක් ඔයිල්, ස්පෙයා ඔයිල් ඔක්කොම ටික එතන තියෙන්නේ. එතන ඊට පස්සේ මම මෙතන ප්ලග් එකක් දීලා තියෙනවා 240 පවර් එකක් දීලා තියෙනවා. ඒ 245 එක ගන්නේ මම මෙතන තියෙන ඉන්වර්ටර් එකේ. මේකේ කින්ස්ලාගේ 3000 watt ඉන්වර්ටර් එකක් තියෙනවා. මේක මෙතනින් ඔන් ඔෆ් කරන්න පුළුවන්. ඒක මම මේ පවර් එක දීලා තින්නේ අපිට ගොඩක් ළමන් සමහරවිට කැම්පින් යද්දී අරන් යනවා කෙටල් එක ගහන්න පුළුවන්. ඊට පස්සේ බබා ආර්ය පොඩි කාලේ බොටල් වෝමර්ස් ඒ වගේම ස්ටෙරිලයිසර්ස් අනමන ඒ ඔක්කොම ටික අරන් ගිහලා මේක ටක් ගාලා ගහ ගන්න පුළුවන්. ඊට පස්සේ ගොඩක්ම මම මේක පාවිච්චි කරන්නේ මගේ ඉන්ඩක්ෂන් කුකර් එක. මේ තියෙන මගේ ඉන්ඩක්ෂන් කුකර් එක. ඉස්සර අපි ට්‍රිප් එකදී ගොඩක් ළමයි ගෑස් බෝටල් එකයි ගෑස් කුකර් එක අරන් ගියා. බත් දැන් මම ඒක අයින් කරලා ඉන්ඩක්ෂන් වලට ඇවිල්ලා තියෙනවා. මේක ඉන්ඩක්ෂන් කුකර් එකක්. මේකේ ඔක්කොම වැඩ කරන්නේ බැටරි මගේ අප්ඩේට් කරලා තියෙන සිස්ටම් එක. මේ තමයි මගේ කිචන් එක. ඊට පස්සේ මෙතනින් මේ ඉස්සුවාම මෙතන හඳි පිහි අනමන ඔක්කොම මම මෙතනින් දානවා මේ ටික. උතර ඔක්කොම කට්ලරිස් අනමන මෙතන තියෙන්නේ. මේක පොඩ්ඩක් මේ එක්ස්ටෙන්ඩ් කරන්න පුළුවන්. මේ එක්ස්ටෙන්ඩ් වුණාම මේ තියෙන මගේ මේසේ. මේ මේසේ තමයි ඔක්කොම උයන පේන වැඩ ටික ඔක්කොම කපන ඒවා අනමන ඔක්කොම ටික කරන්නේ. මේ ඩ්‍රෝවර් එකේ තනිකර තියෙන්නේ ටූල්ස් උයි මේකේ ටූල්ස් උයි කිචන් බඩුයි තමයි මේකේ තියෙන්නේ. ඩක් ගාලා මේකෙන් ගත්ත කිචන් බඩු මේ ටික තිබ්බා. අපිට අවශ්‍ය ටික කරගන්න පුළුවන්. මේක වෙනම වහන්නත් පුළුවන්. මේක විතරක් අරින්නත් පුළුවන්. ඒක තමයි කියන්න තියෙන පිටිපස්ස ගැන. ඊයර්නම ලොකු දෙයක් කියන්න නැහැ පිටිපස්ස ගැන. අපි යමු ඇතුළට. මෙතන තියෙනවා තව
මේක වින් එකක් මේක ගල්වින් කියලා කියන්නේ මේක ගල්වින් ගල් ඊමු කියලා තියෙනවා ඔස්ට්‍රේලියා බ්‍රෑන්ඩ් එකක් ඒගොල්ලන්ගෙන් ගන්න පුළුවන් නැත්නම් කුස කම්පැනි ඒගොල්ලන් දුවන කරනවා හැබැයි මේක නම් මම කාගෙන්වත් ගත්තේ නැහැ මේක මම බනින්ස් එකට ගිහිල්ලා අරන් ඇවිල්ලා මම හදාගත්තා මට මේ බඩු වලට යන්න දෙ $150 120ක් වගේ ඒකට මම තමයි කරේ දැන් අවුරුදු 4ක් විතර එකක් තියෙනවා කිසි කරදරයක් නැහැ අවුරුදු 3ක් 4ක් තියෙනවා සීල් වෙලා තියෙනවා ඔයගොල්ලන් පේනවා මෙතන දුවිලි ඇවිල්ලා තියෙනවා මේ වටේට හැබැයි මේක ඇතුළට කවදාවත් දුවිලි ගිල්ලත් නැහැ මේ තියෙන්නේ මගේ ඩක්ට් එක රිය AC ඩක්ට් එක මෙන්න මේක නිසා තමයි මට ඔය ගල්වින් හරි කුරුස කම්පැනි ඒගොල්ලන්ගේ වින්න ගන්න බැරි මොකද ඒක එන්නේ මෙතනට ෆිට වෙන්නේ ඇතුලෙන් ඉතින් මට ඒක මේක අයින් කරන්න වෙනවා ඒක කරන්න ඒක නිසා මම ඒක තියෙද්දි මම මේක මම ඩිසයින් කරා රියර් ඩ්‍රෝ එක කරද්දි මේ ටිකත් මම ඩිසයින් කරගත්තා මට ලේසි වෙන්න මම මෙතන ගොඩක් කරලා මේ තියෙන්නේ මගේ කම්ප්‍රෙසර් එකේ හෝස් එක මේකයි මෙඩිසින් බඩු ටිකයි ඔයාලා දන්නවද අපි ඉමලේ මරන් යනවා මේක කියන්නේ ස්නේක් බයිට් කිට් එක මේකයි මෙඩිසින් බඩු ටිකයි ඒ ටික ඔක්කොම මම මෙතනට තමයි දාන්නේ ඊට පස්සේ තව දෙයක් තියෙනවා මේක මෙහෙම අරින්න පුළුවන් මේක ඇරියාම යටම තියෙන්නේ මගේ ඉලෙක්ට්‍රිකල් පිටිපස්සට එන ඉලෙක්ට්‍රිකල් වයරින් අරම නම් හැබැයි මේ ටික මෙතන ඇතුලේ තියෙන්නේ මගේ රිකවරි මේක ගියර් ගෑන් එකේ ඊට පස්සේ මේ තියෙන රිකවරි බට් ටික රිකවරි බැංකට් එක ඒ ටික රිකවරි බට් ටික තියෙන්නේ මොකද වාහනේ ටක් ගාලා බ්ලොක් හිර වුණොත් හරි මොකක් කර වුණොත් ඊට පස්සේ අර ඉන්නවත් කොයිවත් අදදින්න ඕනේ ටක් ගාලා මේක ඇරියා මෙතනින් ටක් ගාලා ගත්තා රිකවරි බට් ටික වැඩේ කරගත්තා යාරනම් මම මෙතන උඩ ගොඩක් වෙලාට තියන්නේ මගේ ඩ්‍රෝන් එක කැමරා බට් ටික මෙතන අවුට්ලට් එකක්වත් මොකුත් නැහැ මම දැනට දීලා සමහරලාට හිතනවා මෙතනට අවුට්ලට් එකක් දුන්නා ඒ වෙලෙම charge කරන්න පුළුවන් but ගොඩක් වෙලාට කැම්ප් සයිට් එකේ තමයි මම charge කරන්න පිටිපස්සේ මගේ අවුට්ලට් එක නැත්තම් ඩ්‍රයිව් කරන ගමන් ඉස්සරහින් charge කරනවා ඒක තමයි මේ පැත්තේ තියෙන්නේ ඇතුළ ගැන කිව්වොත් මේක TI මොඩල් එකක් නිසා sunroof ඊට පස්සේ මේ ඩෑෂ් ඒවා මේ එතන තියෙනවා සන්ග්ලාස් හෝල්ඩර් එකක් sunroof එකක් තියෙනවා ඊට පස්සේ ෆ්‍රිජ් එකක් නැහැ හැබැයි මෙතන කන්සෝල් එකක් තියෙනවා මේ ටික ඔක්කොම ලෙදර් වලින් ඩිසයින් කරලා තියෙන්නේ සීට් ඔක්කොම ඉලෙක්ට්‍රික් සීට් තියෙන්නේ ඉලෙක්ට්‍රික් කන්ට්‍රෝල් සීට් තියෙන්නේ ඊට පස්සේ ලෙදර් මේකේ වුඩන් වලින් ඩිසයින් එකක් ආවගේම ඒ ටික ෆැක්ටරි තමයි ඔක්කොම ටික එන්නේ අප්ඩේට් කරලක් විදිහට කරලා තින්නේ මම මෙතනට මම හයි කරලා තියෙනවා පොඩි 12 වෝල්ට් ප්ලග් සොකට් සිස්ටම් එකක් මගේ බැටරි ටිකයි ෆෝන් ටික ඔක්කොම ටික charge කරගන්න ඒ අරනම GME XRX 350 කියන මොඩල් එකේ head unit CB unit එක තමයි මම දුවන්නේ මේක ඔක්කොම control වෙන්නේ මෙතනින් මේක up and on off කරන්න මෙතනින් ඔක්කොම ටික කරන මෙතනින් ගොඩක් වෙලාවට මම මේක මෙහෙම ගලවලා නිකන් ගලවලා කැබියෝල් එකේ දාලා තියෙනවා කිසි කරදරයක් නැහැ මට ඒතකොට කකුල වදින්නේ මොකොත් නැති වෙන නිසා ඒ අරනම ගියර් ස්ටික් එක මම පොඩ්ඩක් අප්ඩේට් කරලා දාලා තියෙනවා නිකන් ලස්සන්ට රෙඩ් බෑක් කෙනෙක් ඉන්න ගියර් ස්ටික් එකක් විදියට ඒ අරනම වින්ච් කන්ට්‍රෝල් එක තියෙනවා මෙතන මගේ ඔක්කොම වින්ච් කන්ට්‍රෝල් එකේ එක ඉන් කැප් දීලා තියෙන්නේ එතකොට මම මෙතන කිල් ස්විච් එකක් දාලා තියෙනවා මේ විදියට මේක මෙහෙම ඔන් කරලා වින්ච් එක අප් ඇන්ඩ් ඩවුන් කරන්න පුළුවන් මෙතන මේ කිල් ස්විච් එක කරුවාට පස්සේ මේක කොච්චර ගියවත් වැඩ කරන්නේ නැහැ වින්ච් එක කෙලින් මට මේක ගන්න පුළුවන් වින්ච් එක රිමෝට් එකකින් අල්ලන් ඉන්න ඕනේ හැබැයි රිමෝට් එකත් මගේ ළඟ තියෙනවා හදිස්සියකට ඔන් වුණොත් එළිය ඉඳන් කරන්න හරි මොකක් හරි ඒ අරනම මම මෙතනට දාලා තිනවා පිල පොඩ් එකෙන් මගේ පිල පොඩ් දෙකක් තියෙනවා එකක් රෙඩ් ඩාර්ක් ජාති එකක් අනිත් එක සාස් ජාති එකක් රෙඩ් ඩාර්ක් ජාතියේ පිල පොඩ් එකෙන් මගේ වාහනේ EGT එකයි බූස්ට් එකයි පෙන්නනවා මෙතන අනිත් පිල පොඩ් එකේ අනිත් sorry මෙතන මේ රෙඩ් ඩාර්ක් ගේජ් එක මේක ඇත්තටම මේ ගේජ් එකෙන් EGT එකයි බූස්ට් එකයි පෙන්නනවා අනිත් ගේජ් එකෙන් මට පෙන්නනවා water temp engine temperature එකයි oil pressure එකයි පිල පොඩ් එක කියලා කියන්නේ මේ කැලලට තමයි පිල පොඩ් එක කියලා කියන්නේ ගොඩක් කට්ටිය මේවා පටලවා ගන්නවා මේ කැලලට තමයි පිල පොඩ් එක කියන්නේ මේ පිල පොඩ් එකක් දැම්මම මේ ගේජස් හයි කරන්න ලේසි මේකේ 3 පිල පොඩ් 3 ගේජස් පිල පොඩ් එනවා 2 ගේජස් එනවා සිංගල් ගේජ් එනවා මගේ මන් දාලා තියෙන දෙකයි සමහර ඒගොල්ලෝ මෙතන කපලා මෙතනට දානවා මෙතනට දානවා හැබැයි මම මේ ඩ්‍රයිව් view එක මුකුත් කරගන්න මම කැමති නැති නිසා මේ ටික දාලා නැහැ ඊට පස්සේ මම මෙතන දුවනවා උඩ හෙඩ් සබ් මීටර් එකක් කින්ස්ලාගේ මොකද ටයර් සයිස් වෙනස් කරලා තියෙන නිසා හැබැයි ඩිෆරෙන්ෂියල්ස් ඔක්කොම මම වෙනස් කරලා තියෙන්නේ හැබැයි ස්ටිල්
මට මෙහෙම බලනකොට වඩා මෙතනින් කෙලින්ම පේනවා ස්පීඩ් එක. හරි ලේසි ඒක නිසා. ඊට මම මෙතන ෆෝන් හෝල්ඩර් එකක් දාලා තිනවා. ඊට පස්සේ රෙඩ් ඩාර්ක් ලගේ ටෝ කන්ට්‍රෝල් බ්‍රේක් කන්ට්‍රෝල් එකක් දාලා තියෙනවා මෙතන කන්ට්‍රෝල් කරන්න. ඒකට මම වැඩ කරන්නේ නැහැ මොකද මම ඒක කරන්නේ නැති නිසා. ඊට පස්සේ මෙතන ගත්තම මගේ උඩ ලයිට් එකයි ස්පොට් ලයිට් එකයි මට මෙතනින් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන වින්ච් එක. sorry මෙතන කම්ප්‍රෙසර්. එයා කම්ප්‍රෙසර් එකක් අතන තියෙනවා. ඒ කම්ප්‍රෙසර් එකේ ලයිට් එක තමයි මෙතන. එයා කම්ප්‍රෙසර් එකේ පිටි ෂොකට් එක තියෙන පිටිපස්සේ ඔයගොල්ලන් දකින්න ඇති පිටිපස්සේ අර USB ෂොකට් එකට පල්ලෙහා එයා හොස් එක ගන්න ඉන්ලට් එකක් හදලා තියෙනවා. එතනට එයා හොස් එක ගෙවුවා. එයා ඒක පම්ප් කරා එතනින් කෙලින්ම. මෙතනින් හැබැයි කම්ප්‍රෙසර් එක මම ඔන් කරගන්නවා. ඒ අරුණාම පිටිපස්සේ මුකුත් කියන්න ලොකු දෙයක් නැහැ. ඔක්කොම ෆැක්ටරි තමයි තියෙන්නේ සීට් එකත් එක්ක. මේකේ ගොඩක්ම ඇඩ්වාන්ටේජ් එක තමයි මේ TI මොඩල් එකේ ගොඩක්ම ඇඩ්වාන්ටේජ් එක තමයි මේකේ ලෙදර් සීට් එන එකත් සන් රූෆ් එක එන එකත් පිටිපස්සේ ඩුවල් AC එන එක. එතකොට ඩුවල් AC මට මෙතනින් ඔන් ඔෆ් කරන්න පුළුවන් ඉස්සරහට විතරක් දාන්න පුළුවන් පිටිපස්සට දාන්න පුළුවන්. පිටිපස්සේ සම් මේක ඇත්තටම එන්නේ ෆැක්ටරි 7 සීටර් වාහනයක්. ඒතර 7 සීටර් එකට වෙනකම් පිටිපස්සට එනකම් දාන්න පුළුවන්. දැන්ට මම පිටිපස්ස සීට් එක ඔක්කොම අයින් කරලා තමයි රියෝ දෝක දාලා තියෙන්නේ. රියර් සෙටප් එක කරලා තියෙන්නේ. මෙතන තියෙනවා ආර්යගේ සීට් එකයි පිටිපස්සේ තව දෙන්නෙට යන්න පුළුවන්. ස්පේස් ප්‍රමාණයක් තියෙනවා පිටිපස්සේ. පිටිපස්ස සෙටප් එක ගැන කතා කරොත් මේ තියෙන ඉලෙක්ට්‍රිකල් සෙටප් එක. මේ තමයි මගේ ඔක්කොම ඉලෙක්ට්‍රිකල්. මේ ඔක්කොම කස්ටම් කරලා තින්නේ ඒ ඔක්කොම මම තමයි අත්තරම කරේ. ඉලෙක්ට්‍රිකල් සෙටප් එක උඩින් ඉඳන් පටන් ගත්තොත් මෙතන තියෙනවා ට්‍රැවල් බඩි කියන්නේ මේක 12 වෝල්ට් අවන් එක. අපි ගොඩක් වෙලා ට්‍රිප් එකක් දෙගොල්ලන්ගේ දකින්න නැත්නම් අපි අවන් එක දාගෙන ආවා. එහෙම කියනවා. මේක තමයි අවන් එක. මේක ඇතුළට දානවා. දාලා එල්ල මේ ටික ඇඩ්ජස්ට් කරලා කැම දාගෙන යනවා. දාගෙන ගිහිල්ලා නවතුනම ටක් ගාලා කැම ටික ගන්නවා. නැත්නම් මම නවත්තලා කැම ටික ගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතනට ආවම මෙතන තියෙනවා මගේ සයිමරින් ඩිස්ප්ලේ එක. මේක දුවන්නේ ඉලෙක්ට්‍රික් ඔක්කොම කන්ට්‍රෝල් කරන්නේ BMS එකක් through. ඒ BMS පොඩි කම්පියුටරයක් වගේ එකක්. ඒක හැමදේම කන්ට්‍රෝල් වෙනවා. ඒක ඩිස්ප්ලේ එක තමයි මේ තියෙන්නේ. මේකෙන් මට බලන්න පුළුවන් මෙතන දැන්ට වෙන්නවා 94% බැටරි එක charge වෙලා තියෙනවා. දවස් 10කට බැටරි තියෙනවා. වෙලාව ඩේට් එක ඔක්කොම තියෙනවා. මෙතන මෙහෙම පල්ලයට ගියාම බැටරි කොච්චර charge වෙනවද, කොච්චර voltage එකක් තියෙනවද, කොච්චර amp hours ගාණක් තියෙනවද, ඒ ඔක්කොම ටික පෙන්නනවා. ඊට පස්සේ මේකේ තව මම මේ පොඩි කැලිත් එක්ක setup කරලා තියෙනවා. මේකේ 4කට මම හදලා තියෙනවා දැනට. ඒ 4 තමයි අවන් එක මම මෙහෙම ටකක් ගාලා අහන්න එක දාපු ගාම මේ අවන් එක වැඩ amp 10ක් අදිනවා. ඒකින් ටක් ගාලා පෙන්නනවා. ඊට පස්සේ සෝලර් පැනල් එක තියෙනවා රූෆ් ටෙන්ට් එකේ උඩ ඔයගොල්ලන් දකින්න ඇති රූෆ් ටෙන්ට් එක උඩ තියෙනවා සෝලර් පැනල් එක. සෝලර් පැනල් එකේ අවුට්ලට් එක මම මෙතනට දීලා තියෙන්නේ. මම මේක ඩිස්කනෙක්ට් කරලා ඕන නම් පෝටබල් මගෙන් තවත් හරි කරනවා බ්ලැන්කට් එකකුත්. ඒ බ්ලැන්කට් එක සමහරවිට අපි පාක් කරාම under the tree shade එකක් තිබ්බම මෙතනින් charge වෙන්නේ නැහැ. charge වෙන්නේ නැති නිසා මම කරන දේ මේක මෙතනින් ඩිස්කනෙක්ට් කරලා මගේ බ්ලැන්කට් එක දානවා අවුවට දාලා charge වෙන්න දානවා. ඊට පස්සේ මෙතන තව පල්ලෙහා තියෙනවා මගේ ෆ්‍රිජ් එක දැන් දුවන්නේ නැහැ. ෆ්‍රිජ් එක දුවද්දි මෙතන පෙන්නනවා ෆ්‍රිජ් එක කොච්චර දුවනවද, කොච්චර කරන්ට් එකක් අදිනවද, ඒ ටික ෆ්‍රිජ් එකෙන් පෙන්නනවා. ඊට පස්සේ මෙතන පල්ලෙහාට මේ බැටරි බොක්ස් එක මේක ඇතුලේ තමයි බැටරි තියෙන්නේ. මේක ඇතුලේ මගේ තියෙනවා 240 amp hours බැටරි. කියන්නේ බැටරි දෙකක් තියෙනවා. 240 තියෙනවා. ඒ බැටරි ඔක්කොම ලිතියම් අයන් බැටරි. ඔයගොල්ලන් දන්නවා ඇති ලිතියම් අයන් බැටරි AGM බැටරි එහෙම කියලා තියෙනවා. ලිතියම් අයන් බැටරි එක වෙනස තමයි ඒක ගොඩාක් සයිකල් ගානක් පාවිච්චි කරන්න පුළුවන්. ගොඩාක් බිඳුවට එනකම් යූස් කරන්න පුළුවන්. AGM බැටරියක් එහෙම කරන්න බෑ. AGM බැටරියක් 50% විතර යූස් කරන්න පුළුවන්. ඉතුරු 50% ඒකේ තියෙනවා. ඒක යූස් unusable. හැබැයි ලිතියම් අයන් එහෙම නෑ. ලිතියම් අයන් බිඳුවට එනකම් පාවිච්චි කරන්න පුළුවන්. ඒක නම් සයිකල් ගානක් පුළුවන්. බැටරි weight එක වදින් ගත්තම ඉස්සර AGM බැටරියක් තියද්දි ඒක කිලෝ 40ක් විතර බරයි. දැන් මේ එක බැටරියක් කිලෝ 12ක් 13ක් වගේ තමයි බර. බැටරි දෙකම කිලෝ 25ක් වගේ තමයි බර. මාරිතර බර අඩු වුණා මගේ මේ ලිතියම් අයන් දාපු එකේ. ඊට පස්සේ මෙතන පල්ලෙහාට ආවම මේ තියෙන ඊගෝන් හබ් කියන එක. මේක හබ් එක මේකේ තමයි සර්කිට් බෝඩ් ඔක්කොම ටික තියෙන්නේ. මේක ඊගෝන් කියන එක ඕස්ට්‍රේලියා බ්‍රෑන්ඩ් එකක් පර්ත් වල කරන්නේ. මම ඒගොල්ලන්ගෙන් ගෙන්න ගත්තා. මේකේ හරි ලේසි මට මෙතනින් මේන් බැටරි එකෙන් එන වයර් එක මෙතනට දුන්නා. ඊට පස්සේ මෙතන තියෙනවා බැටරි චාර්ජර් එක. මේ බැටරි චාර්ජර් එක රෙඩ් ඩාර්ක් ලගේ DC චාර්ජර් එකක්. හැබැයි මේක ඉන් කැබින් චාර්ජර් එකක්. ඒකයි මම මේක ඇතුලේ දාලා තියෙන්නේ. එළිය දාන්න බෑ. ඉන් කැබින් චාර්ජර් එක 40 ඇම්පියර්. amp 40කින් බැටරිය මම charge කරනවා වාහනේ දුවද්දි alternator එක through මෙතනට ඇවිල්ලා මේක තන්ට එනවා මේ බෝඩ් එකට එනවා බෝඩ් එකෙන් මේක ඔක්කොම control වෙලා තියෙන connect වෙලා තියෙන්නේ solar ඔක්කොම ටික මේකට connect වෙලා තියෙන්නේ
ඔක්කොම වයරින් ඔක්කොම ටික මෙතන කනෙක්ට් කරලා තියෙන මෙතනින් තමයි ඩිස්ට්‍රිබියුට් වෙන්නේ. මේක තමයි අත්තම කියනවා ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එක. මේ ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එකෙන් තමයි මේ හැම දෙයක්ම කන්ට්‍රෝල් වෙන්නේ. කොහෙටද කරන්ට් එක යන්නේ, කොහෙටද යන්නේ, කොහෙටද එන්නේ. ඊට පස්සේ මේ හැම එකටම ෆියුස් දාලා තියෙනවා. හැම ලයින් එකක්ම මේක ෆියුස් එක through යන්නේ. මේක ෆියුස් එක ගිය ගමන් මෙතන තියෙන LED ලයිට් පත් වෙනවා. LED ලයිට් එක පත් වුණේ ගමන් මම දන්නවා මේ තියෙන්නේ මේ ෆියුස් එක බ්ලෝ වෙලා තියෙනවා. එතකොට ටක් ගාලා මට ඒක මාරු කරන්න පුළුවන්. මේ හැම එකම රේටඩ් කරලා තින්නේ දන්නවා ඇති ඉලෙක්ට්‍රිකල් පාවිච්චි කරද්දී 12 වෝල්ට් මේ වයර් වල සයිස් එකක් තියෙනවා. ඒ වයර් සයිස් එකට හරියන විදිහට ෆියුස් දාන්න ඕනේ. නැත්තම් කරන්ට් එක වැඩි තුරු ගියුනම ෆියුස් එක බ්ලෝ වෙන්න කලින් ෆියුස් එක දාන්න ඕනේ වයර් සයිස් එකට අඩු ප්‍රමාණයක. මොනවාද නැත්තම් එන්නේ කරන්ට් එක යද්දී ෆියුස් එක ලොකු වෙලා තිබ්බොත් ආයගොල්ලන් ෆියුස් එක හිටනවා තව කරන්ට් ගන්න පුළුවන් කියලා තවත් ඩ්‍රෝ කරනවා. වයර් එක පොඩි නිසා වයර් එක උණු වෙලා ගින්නක් ඇති වෙනවා. ඊට පස්සේ ඒක තමයි ගිනි ගන්න හේතු ගොඩක්ම හේතු. මේක හැමදේම රේටඩ් කරලා තමයි දාලා තියෙන්නේ. මේ ලොකු වයර් යවලා තියෙනවා. ඒවා ලොකු ෆියුස් through මේ 250 ෆියුස් එක through ලොකු ඒවා අරලා තියෙනවා ඉන්වර්ටර් එක අනම්මනම් ඒ වලට. ඊට පස්සේ මෙතන ඇතුලේ තියෙනවා ලොකු මේන් ෆියුස් එකක්. මේන් ෆියුස් එකෙන් තමයි ඔක්කොම කන්ට්‍රෝල් වෙන්නේ බැටරිය අය අනම්මනම්. එතනත් ඒකත් දාලා තියෙනවා. ඊට පස්සේ මේ පොඩි පොඩි ෆියුස් තියෙනවා අනිත් ඒවා කන්ට්‍රෝල් වෙන්නේ. ඊට පස්සේ මෙතන තව පොඩි ගැජට් එකක් තියෙනවා. මේ දෙපැත්තෙම තියෙන ගැජට් දෙක ඒ වගේ තමයි. මේ පැත්තේ තියෙන්නේ වෝල්ටේජ් එක මනින ගැජට් එකක්. ඒවා තමයි මෙතනට එන්නේ. මේ පැත්තේ තියෙන්නේ වෝටර් ටෙම්පරේචර් එකයි වෝටර් ලෙවල් එක වෝටර් කියන්නේ එක ෆියුඩ් ලෙවල් එකයි ටෙම්පරේචර් මනින්න පුළුවන් එකක්. ඒක තාම මම වයර් කරලා නැහැ. මේක මට වයර් කරන්න පුළුවන් මගේ වාහනේ ඩීසල් ටැංකිය වල ලෙවල් එකයි ඊට පස්සේ වෝටර් ටැංකිය වල ලෙවල් එකයි වාහනේ ඉන් කැබින් වාහනේ එළියේ වාහනේ එන්ජින් බේ එකේ හැමතැනම ටෙම්පරේචර්ස් ඔක්කොම ටික මට මේකට දාන්න පුළුවන්. මම මුකුත් වයර් කරලා නැහැ සෙන්සර්ස් තරම් නැහැ. ඒවා වෙනම පර්චේස් කරලා සෙන්සර්ස් ගන්න ඕනේ. මේ සයිමරින් කියන ප්‍රොඩක්ට් එක ඇත්තටම යුරෝප් ප්‍රොඩක්ට් එකක්. ගොඩක් වෙලාට බෝට් වලට තමයි පාවිච්චි කරන්නේ. මම මේ රිසර්ච් කළා මට හිතුණා මම මේක කරන්න ඕනේ කියලා තමයි මම ගෙන්නගෙන යුරෝප් වලින් ගෙන්නගෙන මේක කරේ. මේ විදිහට Nissan Patrol එක මේ විදිහට වයරින් කරපු මේ විදිහට ඉන්ඩක්ෂන් දුවන Nissan Patrol එකක් මම තාම දැකලා නැහැ. ගොඩක් කට්ටියක දැන් තියෙනවා. හැබැයි ඕස්ට්‍රේලියාව වුණත් මේ විදිහට වයර් කරපු එකක් නැහැ. හැබැයි ගොඩක් වෙලාට මේ විදිහට වයරින් වෙන්නේ යූට් තමයි. ඒගොල්ලන් ප්‍රොෆෙෂනල් යූට් තියෙනවා ඕස්ට්‍රේලියාවේ ගොඩක් ඉලෙක්ට්‍රිකල් කම්පැනිස් එහෙම කරපු ඔටෝමෝටිව් ඉලෙක්ට්‍රිකල් කම්පැනිස් වලින් කරපු තියෙනවා. මම ඒවත් ෆලෝ කරලා තමයි මේවා කරේ. අපි එන්ජින් එක ගැන කතා කරොත් මේ තියෙන එන්ජින් බේ එක මේක Nissan Patrol TD42 කියන එන්ජින් එක. මේක ඔරිජිනලි මේ වාහනට ආපු එන්ජින් එක නෙමෙයි. මේ වාහනට ආවේ මේක 1997 බිල්ඩ් වාහනයක්. මේක ආවේ TB45 කියන පෙට්‍රල් එන්ජින් එකක්. ඒ කියන්නේ 4.5 ලීටර් පෙට්‍රල් එන්ජින් එකක්. TI මොඩල් එකක්. ඒකයි මම හැමලේ ඉස්සෙල්ලා කලින් කිව්වා TI කියලා මම කියලා කිව්වා. TI මොඩල් එකේ වෙනස තමයි මේකේ sunroof, dual AC, leather seat ඒවා ටික තියෙනවා. පෙට්‍රල් එන්ජින් එකක් ආවේ. හැබැයි කාලෙත් එක්ක මම ඉතින් පෙට්‍රල් එන්ජින් එක ගලවලා TD42T කියන එන්ජින් එක දැම්මා මේකට. එන්ජින් එක ගැන කිව්වොත් මේක ෆැක්ටරි ටර්බෝ එන්ජින් එක black top TD42 එන්ජින් ගොඩක් ආවා. සිල්වර් টপ එන්ජින් ආවා, black top එන්ජින් ආවා, non turbo එන්ජින් ආවා. මේක ටර්බෝ ස්පෙක් තියෙන එන්ජින් එකක්. ගොඩක් පවර් එකක් ගන්න පුළුවන් එන්ජින් එකක්. හැබැයි මේක ඉන්ටර්කූලර් ස්පෙක් නැති එකක්. මේකට පස්සේ ආපු එන්ජින් එක ඉන්ටර්කූලර් තියෙනවා. හැබැයි මම කරේ මේකට ලොකු ඉන්ටර්කූලර් එකක් දාලා තියෙනවා ක්‍රොස් කන්ට්‍රි. ක්‍රොස් කන්ට්‍රි ඉන්ටර්කූලර් එකක් දාලා මේකේ පම්ප් එක එහෙම ඇඩ්වාන්ස් කරලා තියෙනවා. ඊට පස්සේ ෆැක්ටරි ටර්බෝ එක අයින් කරලා ෆැක්ටරි එන්නේ ST18 කියලා ටර්බෝ එකක්. ඒක අයින් කරලා මේක දාලා තියෙනවා G turbo green wheel කියන ටර්බෝ එක. මේ G turbo එකත් ඕස්ට්‍රේලියාවේ මැනුෆැක්චර් කරන ටර්බෝ එකක්. ගොඩක් වෙලාවට Land Cruiser Nissan Patrol වලට ගොඩක් වෙලාවට දානවා මේවා performance ගන්න. ඒකෙත් ගොඩක් තියෙනවා variation. හැබැයි මේ green wheel කියන wheel එක ටර්බෝ එක පොඩි ටර්බෝ එකක්. ටක් ගාලා ස්පූල් වෙනවා. ඊට පස්සේ මම මේකේ තනිකර 4 inch මම කලින් කිව්වා පත් එක ගැන කතා කරලා ස්නෝකල් එක තනිකර 4 inch intake එකක් තියෙන්නේ. මේකට දාලා තියෙන KNA high flow air filter එක. ඒක through කෙලින්ම 4 inch ම කෙලින්ම ටර්බෝ එකට අදිනවා. ටර්බෝ එකෙන් engine එකට යනවා intercooler එක through. ඊට පස්සේ මේකේ alternator එක මම අප්ඩේට් කරලා තියෙනවා වැඩිපුර amp hours ගානක් ගන්න. alternator එක අප්ඩේට් කරලා තියෙනවා 125 amps වලට. හේතුව ඔයගොල්ලෝ දකින්න නැති මගේ පිටිපස්සේ බැටරි සෙටප් එක ඔක්කොම charge වෙන්න ලොකු alternator එකක් තිබ්බම ඉක්මනට charge වෙනවා. ඊට පස්සේ catch can එකක් මෙතන දාලා තිනවා. මේ තියෙන catch can එක.
මේ කැච් කෑන් එකෙන් පුළුවන් වෙන්නේ ගොඩක් වෙලාට වෙන්නේ මේක ප්‍රෝ වෙන් જાතිය කැච් කෑන් එක මේකේ ගොඩක් වෙලාට වෙන්නේ කැච් කරනවා බ්ලෝ බයි ඩීසල් එන්ජින් වල මේවා ඩිරෙක්ට් ඉන්ජෙක්ටර්ස් එන්ජින් මේවල ගොඩක් වෙලාට බ්ලෝ බයි තියෙනවා බ්ලෝ බයි තියෙද්දි බ්ලෝ බයි සාමාන්‍යයෙන් කියන්නේ බ්ලෝ බයි ඉන්ටෙක් එකට දාලා යවන්න කියලා හැබැයි ඔයිල් එහෙම එද්දි ඒ ඉන්ටෙක් එකේ ගිහිල්ලා ඔයිල් ඔක්කොම ඉන්ටර්කූලර් එක ඇතුලේ ටර්බෝ එක ඇතුලේ යනවා ඒක මේ වල එන ෆෝල්ට් එක. ඒක නිසා මේක කැච් කරන්න දාලා තියෙනවා. ඉතින් මම කැච් කරන්නේ මේක දැන්ටත් පොඩ්ඩක් ඔයිල් කැච් කරලා දිනවා. මෙතනින් ටක් ගාලා කැච් කරනවා. මට මේක ෆිල්ටර් එක මාරු කරන්න පුළුවන්. මම හොදන්න පුළුවන්. ගොඩක් වෙලාවට මම ඩිග්‍රීස් ගාලා හොදනවා. නැත්නම් ෆිල්ටර් එක හොඳටම සවුත් වෙලා නම් මට මාරු කරන්න පුළුවන්. ෆිල්ටර් එක කරන් දාන්න පුළුවන්. මේක පල්ලයට දාලා තිනවා මම එහා පැත්තේ කැස් එක ළඟට ටැප් එක. ඒ ටැප් එකෙන් මට ඒ ඔයිල් ටික ඔක්කොම ඩ්‍රේන් කරන්න පුළුවන්. මම සර්විස් කරලාදී ඒ ඔයිල් ටික ඩ්‍රේන් කරනවා. ER අප්ග්‍රේඩ් කරලා තියෙන මේකේ ෆැක්ටරි රේඩියේටර් එකම තමයි තියෙන්නේ. ආයි අප්ග්‍රේඩ් එකක් විදියට මම මෙතන මේ ෆැක්ටරි ෆෑන් එක වෙනස් කරලා තියෙනවා. ෆැක්ටරි ෆෑන් එක වෙනස් කරලා මම මේකට දාලා තියෙනවා UFI ෆෑන් එක විස්කස් හබ් එක. මේ විස්කස් හබ් එක ෆැක්ටරි විස්කස් හබ් එකට වඩා සෑහෙන ලොකුයි. ඔයගොල්ලෝ දන්නවා TD42 ගොඩක් කලම් කතා කරාම කියන්නේ TD42 කියන්නේ කැටල් කියලා. කැටල් කියන්නේ මේක ඕවර් හීට් වෙන ප්‍රශ්නයක් තියෙනවා ෆැක්ටරි වලින්. මේක ලෝඩ් එක වැඩි වෙලා වාහනේ එන්ජින් එක වාහනේ බර වැඩි වෙලා සස්පෙන්ෂන් ලොකු ටයර් ඔක්කොම දැම්මට පස්සේ මේකේ ඕවර් හීට් ප්‍රශ්න යනවා ගොඩක් වෙලාවට. ඉතින් ඒ ඕවර් හීට් ප්‍රශ්න විසඳන්න ගොඩක් කට්ටිය එක එක දේවල් කරනවා. ලොකු රේඩියේටර් දානවා එක එක ගොඩක් ඒවා කරනවා. මම කරලා තියෙන දේ තමයි ෆැක්ටරි රේඩියේටරෙම මම විස්කස් හබ් එක ලොකු විස්කස් හබ් එකක් එක්ක වෙන ෆෑන් එකක් දාලා තියෙන ඇෆ්ලෝ එක වැඩි වෙන්න. ඊට පස්සේ ෆැක්ටරි එකට වඩා පොඩ්ඩක් අප්ඩේට් කරලා වෝටර් පම්ප් එක දාලා තියෙනවා. ඒකට මම කූලන්ට් තමයි මේක දුවන්නේ තනිකර වතුර මුකුත්ම දුවන්නේ නැහැ. එන්ජින් එක රස්ට් වෙන්නේ අනමනම් නැති වෙන්න කූලන්ට් තමයි සිස්ටම් එක දුවන්නේ. මේ ළඟදී මම මේකේ ටයිමින් කවර්ස් අනමනම් ඒවා ටික ඔක්කොම අලුතෙන් කරා. ඉස්සර එන්ඩ් එකම තනිකර බිල් කරා. ඒර්නම මේකේ දැන් මුකුත් වෙන කියන දෙයක් නැහැ. බැටරි මගේ පිටිපස්සේ තියෙන නිසා මෙතන මගේ ස්ටාර්ටර් බැටරි විතරයි තියෙන්නේ. හේතුව මට මෙතන ABS තියෙන නිසා මට මෙතන ඉඩ නැහැ බැටරියක් දාන්න. ඒක නිසා එන්ජින් බේකේ එක බැටරියයි දුවන්නේ. ඒක තමයි ස්ටාර්ටර් බැටරි එක. මේ බැටරියෙන් කරන්නේ වින්ච් එක වැඩ කරන එකත් වාහනේ ස්ටාර්ට් කරන එකත් විතරයි. ඒර්නම අනිත් ලයිට්ස් අනම්මනම් හැමදේම පිටිපස්සෙන් තමයි වෙන්නේ. වින්ච් එකේ තියෙන ගොඩක් අය වාහන ස්ටාර්ට් වෙලා දීදී තමයි වින්ච් එක යූස් කරන්නේ. ඒක නිසා දැන්ට මේක පාවිච්චි කරනවා. එච්චර තමයි කියන්නේ. ඔක තමයි ගජබා ගැන කියන්න තියෙන්නේ. ඔය ගජබාගේ විස්තර තමයි මේ ටික ඔක්කොම ටික තියෙන්නේ. මේකේ ගොඩක් වැඩ මම තමයි කරන්නේ. සර්විස් එක පාව මම කරන්නේ. ඔයගලන්ට මොන හරි දෙයක් දැනගන්න තියෙනවා නම් මාව රීච් අවුට් කරන්න පුළුවන් ගජබාගේ පේජ් එක through එක්ක YouTube channel එක through නැත්නම් Instagram එක නැත්නම් Facebook page එක TikTok page එකකුත් තියෙනවා. ඕන දෙයක් through මට මාව රීච් කරන්න පුළුවන්. ඔයගලන්ට මොන හරි දැනගන්න දෙයක් තියෙනවා නම් වාහනේ පිටිපස්ස setup කරන විදිය, petrol ගැන, ඊට පස්සේ tyre ගැන, ඊට පස්සේ electrical කොහොමද කරන්නේ, electrical කොහින්ද බඩු ගත්තේ, කොහොමද කරේ අනම්මනම් ඕන දෙයක් මට මාව රීච් අවුට් කරොත් මම දන්න දෙයක් මට කියලා දෙන්න පුළුවන්. මම අපිට කියලා ඕනක් කෙනෙකුට සිට කියලා දෙන්න. එච්චර තමයි ඉතින් කියන්න තියෙන්නේ.